ආදරණීය දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ ඔක්කොටම. හැමතිස්සෙම පොසිටිව්ව හිතන්න, සතුටෙන් ඉන්න. තමන් කඩා වැටුණා කියලා කොයිම වෙලාවකවත් හිතන්න එපා. දෙවියන් ජීවමානව ඉන්නවා. මං හැමතිස්සෙම කියනවානේ, කාලි අම්මා ජීවමානව ඉන්නවා. මහා භද්‍රකාලී කාලි මෑණියෝ ජීවමානව ඉන්නවා. ඒ වගේම හරි ආදරෙන් ආරක්ෂා කරගන්න ඔයගොල්ලන්ට වැටෙන වෙලාවට වචනයකින් හරි උදව් කරන කට්ටිය. කවදාවත් ජීවිතේ තමන්ට කොච්චර සල්ලි හම්බුණත්, කොච්චර සම්මාන පිට සම්මාන හම්බුණත්, පාවඩ පිට ඔයාලව මිනිස්සු අරගෙන ගියත්, ඒ පුංචි උදව් කරපු කිසිම කෙනෙක් අමතක කරන්න එපා. හැම කෙනෙක්ටම ආදරණීය දවසක් ප්‍රාර්ථනා කරනවා. ආදරණීය ගමනක් යනවා. අද දින මහා රාජරාජේශ්වරී මාතාව හරිම අපූර්ව ගමනක් ගෙනියනවා මාත් එක්ක. ජීවිතේ උත්කෘෂ්ට අවස්ථාවකට පිය නගන ගමන් තමයි ඔබට කතා කරන්නේ. ඉතින් ජීවිතය හරි ආදරණීයයි, දෙවියන් හරිම ආදරණීයයි. ඒ නිසා ඔයගොල්ලෝ ඔක්කොටම ලස්සන දවසක්, ලස්සන ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා. මේ වෙලාවේ කවුරු හරි වේදනාවෙන් ඉන්නවා නම් ඒ වේදනාවල් සංසිඳේවා, නිරෝගී වේවා, දුක් කරදර නිවේවා, ධන ධාන්‍ය භවභෝග සම්පත් ලැබේවා. ශ්‍රී මහා ලක්ෂ්මී මෑණියන්ගේ පිහිට ආධාරය නිරන්තරයෙන් ඔබ වෙත රැඳේවා කියලා ප්‍රාර්ථනා කරනවා..